ළමයි කොහොමද? ඉතින් මේ තියෙන්නේ මං වැඩ කරන වාහනේ. මේක කොන්ක්‍රීට් පම්ප් කාර් එකක්. මේකෙන් කරන්නේ කොන්ක්‍රීට් පම්ප් කරන එක තමයි. මෙන්න මේ බකට් එකට කොන්ක්‍රීට් ට්‍රක් මික්සර් එකෙන් ඇවිල්ලා මෙතනට කොන්ක්‍රීට් දානවා. එතකොට මේකේ මේ මැෂින් එකෙන් මෙන්න මේ බට් ලයින් එක දිගේ මෙන්න මෙහෙම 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 ගිහිල්ලා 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 මේ බට් ලයින් එක දිගේ මෙන්න මෙතනින් මේ අන්තිම රබර් බටෙන් මෙතනින් තමයි කොන්ක්‍රීට් එන්නේ. ඉතින් මේක ස්ලැබ් එකක් දැන් මම මේ ගහන්නේ. දැන් නම් වාහන නෑ. මම වාහනේ ආවෙන් පස්සේ ඔයාලට පෙන්නන්නම් කොහොමද ට්‍රක් මික්සර් එක ඇවිල්ලා එතනට කොන්ක්‍රීට් දාන්නේ කියලා. ඉතින් මගේ ජොබ් එක තමයි මෙන්න මේ රබර් බටේ මෙයාලා කියන තැන් වලට මේ ස්ලැබ් එකේ තැන් තැන් වලට මූව් කර කර එයාලට අවශ්‍ය කරන තැන් වලට කොන්ක්‍රීට් සප්ලයි කරන එක තමයි මගේ ජොබ් එක. මේ තියෙන රිමෝට් එක මේකෙන් තමයි ඔය බූම් එක එහාට මෙහාට මූව් කරන්නේ. ඉතින් ඕක තමයි මගේ ජීවිතේ. එළිය තමයි වැඩ කරන් තියෙන්නේ. වාහනේ නම් වාහනේ ඉතින් ඉන්න වෙලාවක් නෑ. එළියෙම තමයි ඉතින් වැඩ කරන් තියෙන්නේ අවුවයි. ඉතින් රස්නේ ටිකක්. ඕක තමයි සවුදි ජීවිතේ. හරි මං වාහනේ ට්‍රක් මික්සර් එක ආවයින් පස්සේ ඔයාලට පෙන්නන්නම් කොහොමද කියලා කොන්ක්‍රීට් එන්නේ මේ බටේ දිගේ. ඕකේ. ඔන්න ළමයි මේ එන්නේ ට්‍රක් මික්සර් එක. මේ එන්නේ මගේ වාහනේ ගෝලයා. ට්‍රක් මික්සරේ මෙන්න මේ විදියට එයා අරගන්නවා. බලන්න දැන් මේ බකට් එකට ඔන්න යාළුවනේ ට්‍රක් මික්සර් එක ආවා. ඔන්න දැන් ගෝලයා ඉන්නවා පල්ලෙහා. එයා තමයි වාහනේ ගානට රිවර්ස් කරගන්නේ. හරි දැන් එතනින් නැවතුවා. එතනින් නවත්තලා ඊට පස්සේ ඔන්න යාළුවනේ ට්‍රක් මික්සර් එක ආවා. ඔන්න වැඩ පටන් අරන් තියෙන්නේ. ට්‍රක් මික්සර් එකෙන් එතනට බානවා. ඔන්න මේ බටේ දිගේ ඔහොම ගිහිල්ලා ඔන්න අතන බලන්න. ඔන්න ඔහොම තමයි වැඩ කෙරෙන්නේ. දැන් බලන්න මෙතනින් කොන්ක්‍රීට් වෙනවා. ඔන්න බලන්න යාළුවනේ මික්සර් එකක් ඇවිල්ලා වැඩ කරනවා. වැඩ කරන ගමන් වීඩියෝ ගන්න ටිකක් අමාරුයි. ඔව් මේ තියෙන්නේ එක මික්සර් එකක් ඇවිල්ලා තියෙනවා. තවත් මික්සර් දෙකක් මෙහෙන් පේන්න තියෙනවා. වැඩ කරන ගමන් ඉතින් ෆෝන් එක අල්ලන්න ටිකක් අමාරුයි රිමෝට් එකත් එක්ක. ඔන්න දැන් මේ වෙද්දි ෆිනිෂින් එක තමයි දැන් ගහන්නේ. බලන්න එක්කෙනෙක් බටේ අල්ලන් ඉන්නවා, එක්කෙනෙක් ෆිනිෂ් කරනවා, තව එක්කෙනෙක් ලෙවල් කරනවා. මේ ඒ කියන්නේ ෆිනිෂින් එක අරගන්නවා. ඉතින් දැන් ෆිනිෂින් එක යන්නේ තව පොඩ්ඩයි ගහන්න තියෙන්නේ. දැන් ඔය අවසාන ටික තමයි දැන් යන්නේ ස්ලැබ් එකේ. ඔන්න වැඩේ අන්තිම ටික යන්නේ දැන් ෆිනිෂින් එක ගහලා ඉවරයි. මේ ඔක්කොගේම ඉවරයි. මෙහෙත් ඉවරයි. තව මෙන්න මේ පොඩ්ඩ විතරයි තියෙන්නේ. කොන්ක්‍රීට් පොඩ්ඩක් මදි වුණා. ඉතින් ඒ හින්දා පොඩ්ඩක් පරක්කු වුණා. ඇඩිෂනල් එන්න කොන්ක්‍රීට් මීටර් 7ක් මදි වෙලා ආයෙ ගෙන්නුවා. ඔන්න ඒකයි දැන් මේ ගහන්නේ. දැන් ඉවරයි වැඩේ. එහෙනම් යාළුවනේ අද වැඩේ ඉවරයි. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ඔබන්න, ලයික් කරන්න. බයි.